අපි ආවා දැන් හැමිල්ටන් වලට. කලඟ මං ඉන්නේ පොඩි දෙයක් කියන්න හිතුණා. අර කලින් කරපු වීඩියෝ එකේ අහලා තිබ්බා දැන් ෆොරින් ට්‍රැවල්ස් ගැන. ෆොරින් ට්‍රැවල්ස් ගැන කතා කරන්න ඇත්තටම කේන්සර ගොඩක් දේවල් ඕන වෙනවා. ලග්න කොටුව විතරක් නෙමෙයි. ඒ කියන්නේ ගොඩක් වෙලාවට හිතන්නේ දැන් නවාංශක කේන්සර ග්‍රහ පීඩන සමාන සැලකිල්ලට ගන්න. ගොඩක් වෙලාවට හිතන්නේ 3 9 12 අතර තියෙන සම්බන්ධතා, රාහුගේ පිහිටීම්, චන්ද්‍ර මහ දශාව, ඒ වගේ දේවල් සරලව විදේශ ගමන් ලබා දෙන එක නෑ. ඒක ඊට වඩා සංකීර්ණ ක්‍රියාවලියක්. විදේශ ගමන් ලබා දෙන ඊට වඩා සංකීර්ණ ග්‍රහ පිහිටීම් ගොඩක් තියෙනවා. සමහර විට 3 9 12 අතර නැති සම්බන්ධතා වලින් පවා විදේශගත වීම ලබා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර අවස්ථාවලදී නවාංශකයේ තියෙන ප්‍රබල ග්‍රහ පිහිටීම් උපකාරී වෙනවා විදේශගත වීම ලබා දෙන්න. ඇත්තටම ඒක ලේසි වැඩක් නෙමෙයි. ඒක සංකීර්ණ ක්‍රියාවලියක්. දැන් අපි හිතමුකෝ වෛද්‍යවරයෙක් තමන්ගේ රෝග විනිශ්චය කරලා බෙහෙත් දෙන්නේ අත්දැකීම් අනුව. අත්දැකීම් උපකාරී වෙනවා නිවැරදි බෙහෙතක් දෙන්න. ඉතින් ඒ වගේ තමයි කේන්සර රහනත් බලද්දී අත්දැකීම්, තමන්ගේ දැනුම, ගණිතමය සංකල්ප, ජ්‍යොතිෂමය සංකල්ප ඒ විතරක් නෙමෙයි. අර මේකේ ලැබෙනවා සම්කිසි අදෘශ්‍යමාන ශක්තියකුත් කෙනෙක්ට හොඳ බලාපලයක් කියන්නේ ඒකෙන් කරන සේවය හරියට කරනවා නම්. ඉතින් ඔයගොල්ලන්ට බැලුවහම පේනවා විදේශ ගමන් ගැන හරියට අනාවැකි කියලා තියෙනවා. මේක ඇත්තටම ලේසි දෙයක් නෙමෙයි. සැහැණ සංකීර්ණ ක්‍රියාවලියක්. ඒ නිසා හරියට ඒක බලන්න ඕනේ. උඩින් පල්ලෙන් බලන්න බැහැ, කාලයක් යනවා. ඉතින් ලොකු මහන්සියක් එන්න ඕනේ ඒක හරියට ඇනලයිස් කරන්න. හරියටම ඇනලයිස් කරොත් හරියටම කියන්න පුළුවන්. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ, විදේශගත වීම වෙන්නේ මොකටද? අධ්‍යාපනයටද, රැකියාවටද, විවාහයෙන් පස්සේ විදේශගත වෙනවද, විවාහයෙන් පස්සේ විදේශයකදී දරුවන් ලැබෙයිද, ඒ වගේ ගොඩාක් සංකීර්ණ දේවල් පවා කියන්න පුළුවන්. ඒවට PR එකක් ගන්න පුළුවන් වේද, සිටිසන්ෂිප් එකක් ගන්න පුළුවන් වේද, විදේශගත වීමෙන් ඵල තියෙයිද, විදේශගත මුදල් ලැබෙයිද, සමහර ලංකාවේ ඉඳන් වුණත් ෆොරින් කරන්සි වලින් ගනුදෙනු කරන්න ලැබෙනවා නේ. සමහර අයට ෆොරින් ඉන්කම්ස් ලැබෙනවා. ඒ දේ හැමදේම කියන්න බෑ. ඇත්තටම මේක සංකීර්ණ ක්‍රියාවලියක්. වැඩි විස්තර ආයේ ඊළඟ වීඩියෝ එකකින් කියන්න. දැන් බඩගිනි 4ට විතර කිට්ටු. එහෙනම් අපි අන්තිම වෙන දවසක හම්බ වෙමු.